ඉතින් යාළුවනේ අපි දැන් ඇතුළට ඇවිල්ලා ඉන්නේ. මේ අර පොඩ්ඩක් මොකද්ද ගන්නේ කියලා. මේ අපි බලමු මොකද්ද ගන්නේ. ෆෝන් එක ගත්තේ YU mobile එකෙන් කලෙඩි හෙන. ඔයාලා බලා ගන්න පුළුවන් එතකොට. අර වෙනව නේද? යාළුවෝ ඉතින් කොහොමද ඔයාලා අදත් එක්ක අලුත් අලුත් බ්ලොග් එකක් එක්ක අද අපි යනවා පොඩි iPhone එකක් ගන්න. කොහොම හරි ඔයාලට මතක ඇති ගිය පාරත් මේ අර SC2 එක ගැන ගන්න යනකොට මේ වීඩියෝ ස්ටාර්ට් කරේ මෙතනින්. මම මෙයත් එක්කම ගියේ කොහොම හරි අදත් සෙට් කරගත්තා කොහොම හරි යන්න. මේ එහෙනම් අපි ඉතින් යන ගමන් හමු ගිහින් ෆෝන් එක ගන්න ඕනේ. අපි හිතන්නේ මොකද්ද ගන්න කියලා. ගිහින් බලමු මොකද්ද ගන්න කියලා. එහෙනම් ඉතින් බ්ලොග් එක සෙට් වෙලා ඉන්න. යාළුවනේ ෂොප් එක ගාවට ආවා. ඉතින් යාළුවනේ අපි දැන් ඇතුළට ඇවිල්ලා ඉන්නේ. මේ අර පොඩ්ඩක් සෙනඟත් වැඩි. අපි බලමු ෆෝන් එක තෝරගන්න. තවත් අයිඩියා එකක් නෑ මොකද්ද තෝරගන්නේ කියලා. සෝරි මොකද්ද ගන්නේ කියලා. මේ අපි බලමු මොකද්ද ගන්නේ කියලා. දැන් යාළුවනේ අපේ බජට් එක අනුව තෝරගත්ත අපි ගන්න හදන්නේ දැන් 13 එකක්. 13 Pro එකට යන්න තාම අමාරුයි. මොකද මේ මගේම කියලා කියන්නේ මං අචීව් කරගත්ත ඉස්සෙල්ලාම දේ. මොකද කලින් එකත් අපේ අම්මා තාත්තා මට අරන් දුන්නා, ගිෆ්ට් කරා. ඉතින් අවුලක් නෑ, මට සතුටුයි. මේ කිසිම අවුලක් නෑ. ඉතින් මං එක්ක අහුවරලා පොඩ පොඩ ගත්ත දේනේ. ඒ නිසා අපි දැන් ගන්න බැරුව 13 එකක්. ඉතින් බලමු දැන් අපි මෙතන පොඩ්ඩක් අර ගන්නවා. මං ගන්න සෙකන්ඩ් හෑන්ඩ්. මෙතන අර බැටරි පොඩ්ඩක් චෙක් කරගන්න. ඊට පස්සේ වොලියුම් කන්ට්‍රෝල්, ඊට පස්සේ ඩිස්ප්ලේ පැත්ත තියෙනවද කියලා බලන්න ඕනේ. අපිට ඕන කලර් එකකින් ගන්න පුළුවන්. මොකද මං ආස කළු හින්දා මං බ්ලැක් කලර් එකෙන් තමයි ගන්න බැලුවේ. ඉතින් බලමු අපි දැන් ෆෝන් එක චෙක් කරන් යනවා. අපිට ඉස්සරහට ගහන්න පුළුවන් බ්ලොක්, ඉස්සරහට එන බ්ලොක් එක ගහන්නේ මේ ෆෝන් එකෙන් ඊට පස්සේ. මේක අර වැඩේ කියන්නේ 13 Pro එක වගේ මේ සිනමැටික් දාලා සූම් කරන්න බෑ. 2x දාන්න බෑ. දැන් පොඩි කේස් එකකට තියෙන්නේ. ඒක ඉතින් එඩිට් එක පැත්තෙන් හදා ගන්න ඕනේ මම. ඉතින් අවුලක් නෑ, මේ පුළුවන් හැටියට පුළුවන් දේ ඉස්සෙල්ලාම ගත්තා. ඊට පස්සේ බලමු ඉස්සරහට ඉතින් අලුත් එකක් ගන්න ආයේ. දැන් මම නම් ආයේ ළඟදී නම් ගැවෙන්නේ මේ ළඟදී නම් ආයේ ෆෝන් එක ගැනෙන්නේ නෑ. ඉතින් යාළුවනේ ෆෝන් එක චෙක් කරලා ඉවරයි. අපි මේ දැන් තියෙන්නේ අපි අර ඉස්සෙල්ලා මේ කැම් එකේ ලෙන්ස් දෙක ගහන්නයි, ටෙම්පර්ඩ් එක ගහන්නයි, බැක් කවර් එක ගහන්නයි. මෙයාලා ටෙම්පර්ඩ් එකයි බැක් කවර් එකයි ඒකත් අපිට ෆ්‍රී දෙනවා. මෙයාලගේ ඇත්තටම හොඳම කස්ටමර් කෙනෙක්. මෙයා ඇත්තටම මේ කස්ටමර් සර්විස් එක මරු. ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ්ලි අපිත් එක්ක කතා කරලා හොඳට කතා බහ කරනවා. කිසිම අවුලක් නෑ. ඔයාලට ඕන ෆෝන් එක අපි බජට් එක ගියාට පස්සේ එයාලා මෙතන මේ එයාලා සජෙස්ට් කරනවා මේ ඔයාලා මේ ෆෝන් එකට ගියොත් හොඳයි කොහොමද කියලා එයාලා සජෙස්ට් කරනවා ගානට. ඔයාලට මේ ෆෝන් ෂොප් එකේ තියෙන තැන මේ ගත්ත ගණන් අනම් මනම් ඔක්කොම ටික දාන්නම් මේ වීඩියෝ එකේ අන්තිමට. ඉතින් යාළුවනේ අපි ෆෝන් එක අරගෙන ඔන්න දැන් ගෙදර යන ගමන් ඉන්නේ. මේ අපි කෑව බිව්ව දවල්ට මේ අපි ටිකක් දාන්න අමතක වුණා, වීඩියෝ ගන්න අමතක වුණා. දැක්කනේ කෑම දැක්කට පස්සේ ඒවත් අමතක වෙනවා. පොඩ්ඩක් එන්න මං ඔයාලට හරි විස්තර ටික කියන්නම්. මේ පොඩ්ඩක් එන්න දැන් නවත්තන්න හදන්නේ අපි. යාළුවෝ ඉතින් ඔන්න ෆෝන් එකක් ගත්තා. මේ ගත්ත 13 එක මේ ඇතුළේ කතා කරන්න බැරි වුණා. මේ මොකද මේ කට්ටිය ඇතුළේ බිසි හින්දා. මේ කොහොම හරි ඉතින් අද දවස ආතල් එකක්, ආතල් එකක් කියන්නේ ආතල් එකකුත් නෑ. කොහොම හරි ෆෝන් එක ගත්තා, සල්ලි ටිකක් එක්කහුව කරලා ගිය පාර මේ SE2 එක ගත්තා. ඒක අම්මයි තාත්තයි අරන් දුන්නේ. කොහොම හරි ඉතින් මේ අයියත් එක්ක ගිහිල්ලා ගත්තා. මේ මං කියන්නේ ඉතින් අපි කොහොම හරි අද පැය විතර කීයක් ගියා? පැය සාමාන්‍ය අපි පැය 3ක් විතර? 3ක් විතර යනවා. පැය 3ක් විතර කියලා වැඩේ කරගත්තා කොහොම හරි. මේ මං Q&A එක දාන්නම් කියලා හිටියේ. මේ ටිකේ ටයිම් නැති වුණා මේ එක්සෑම් එක හින්දා මේ මේකෙන් පස්සේ Q&A එක දාන්නම් ඈ. ඉතින් අද ඉතින් ඔච්චරයි ව්ලොග් එක. මේ දිග වේද කෙටිද කියලා දන්නේ නෑ. ටී එක නැවතුවා. එහෙනම් අපි තවත් අලුත් ව්ලොග් එකකින් සෙට් වෙමු. යවන්න බලන්න ෂෙයා කරන්න ගිහින් එන්නම්. ජය වේවා. බයි. ඔහොම ඉන්න වීඩියෝ ඉවර නෑ. මං ගෙදර ගිය ගමන් ඔයාලට කියනවා ෆෝන් එක ගත්ත විස්තර ටිකයි ගත්ත තැනයි එයාලෙන් අපිට ලැබෙන සර්විස් එකයි ඔක්කොම කියලා පොඩ්ඩක් ඉන්න ඉවර ගෙදර යනකම්. ඉතින් යාළුවනේ මේ ව්ලොග් එක කරාට මේ ව්ලොග් එකේ මේ දිග මදි වුණා. ඒ කියන්නේ අඩු විනාඩි 4ක් 5ක්වත් සෙට් වුණේ නෑ කොහොම හරි මේ ඊ අර කන බොන ඒවා මට ගන්න අමතක වුණා. කොහොම හරි මේ ෆෝන් එක අරන් අපි ගෙදර ආවා. මේ මට තව දෙයක් අමතක වුණා. මේ අපි ගත්තේ මේ YU mobile එකෙන්. මේ අපි ෆෝන් එක ගත්තේ YU mobile එකෙන් කලගෙඩිහේන. එතන යාර හොඳම කස්ටමර් සර්විස් එකක් තියෙනවා. මොකද මං කලින් iPhone එක ගත්තෙත් එතනින් SE2 එක ගන්නකොට. එතන අයියලා දෙන්නෙක් හිටියා කොහොම හරි මං අඳුරන මේ කොහොම හරි ඩිස්කවුන්ට් එක දාලා දුන්නා දෙන්නත් එක. මං දැන් මේ වීඩියෝ එක මෙන්ෂන් කරා thank you අයියේ දෙන්නටම. ඉතින් ඔයාලට ඉතින් ෆෝන් එක ගන්න නම් අනිවාර්යෙන් අපිට හයි රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ YU mobile කියන එක. මං ඔයාලට එයාලා FB page එකේ link එක දාලා තියන්නම් මේ කමෙන්ට් එක. එයාලා FB page එකක් තියෙනවා මෙන්න. ඔයාලා FB එක ගහලා බලන්නකෝ YU mobile කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට. මම දැන් මේ රෙකෝඩ් කරන්නේ මේ අද අපි ගත්ත ෆෝන් එකෙන්. අවුලක් නෑ. අර මෙහා නේද? එහෙනම් ඉතින් ඔයාලත් ගිහිල්ලා ෆෝන් එක ගන්න. මට දැන් රෙකමන්ඩ් කරන්න පුළුවන්, හරි රෙකමන්ඩ් පාරක් දෙන්න පුළුවන්. ගෙනින්ම ආයේ හොඳයි ෆෝන් එක ආයේ. මං කලින් පාරක් ගත්ත එකෙන් මේ පාරක් ගත්තා. ආයේ මං තව එකක් ගන්නවා නම් යන්නේ ආයේ එතෙන්ටම තමයි. එහෙනම් ඉතින් ජය වේවා ඔයාලා ෆෝන් එක ගන්න.